යන්ත්‍රෝපකරණ පිළිබඳ ඉගෙන ගන්න තියෙන රාජ්‍යංශයේ තියෙන එකම ආයතන. යාන්ත්‍රිකරණය කරන්න අලුතෙන් හඳුන්වා දෙන යන්ත්‍ර සම්බන්ධයෙන් දැනුමක් තියෙනවා. ඇත්තම බාහිරින් බැලුවට මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එක කැරගෙනවා කියනවා පේන්නේ නැහැනේ ඔය. अनुराधपुर मरद कड़वल पारे गमन कोट यापन हंदियन रिशट A9 पारे किलोमीटर नवयक पमनगीय विट गोविपल्यांत्रिक पुहनुकिरीमे मध्यस्थानेट लंगावेन्न पुलुवन् अपि अविलेन्ने अद गोविपल्यांत्रिक अभ्यास मध्यस्थानेट ई कर्तव्ये कियन्ने मेक अविला लंकावे तियेन एकम गोविपल् उपकरण पिलिबंदव पुहनु देन आयतने इतिन अपि एतेंट गिहिन बलमु मे आयतने मोनवद करला तियेन्ने एके मोनवद वेन्ने कियन एक पोड्डक कथा करगन्न तमा आवे मटत् अवश्यतावयक् तियेनवा ट्रैक्टर पुहनुवक पिलिबंदव विस्तर टिकक् लबा गन्न एक निशा पोडक अहल बलून तप इन खंडा अदास गंडपल मे आयतने मुनवाद वेन्नी दनगम हेट रट बारगनी मठ सिटी विश्वविद्यालय शिशुवागे सिट रटट बत सपेन गोवि महता दक्वा सियलु अयवलुन संदहा पुहुनुव मेहिलबादी विशेषत्व आयतने संबंध तुरदुटिया दिन घंटा मेकिंग सिग्नल कृषि यंत्रोपकरण पिलिबंद इगन गंडतीन राज्यंशेतीन एक आयतने गोयपल्ली यांत्रिक अभ्यास मध्यस्थानी की लखियाने दनट लंकावे भावितावेन सियलूम कृषि यंत्रोपकरण संबंधेन पुहुनु पाठमाला पवत्तन मे आयतने अतुले निवासी गोतम गुडद्दूट पुहुनु लबा गंडवेन दिन गीपियाक पुहुनु तीनवा एनिसा इवागेदी नवतम पास लबादेन इलाट इकट नोमिले नोमिलेट पास सपे लदी मे पाठमाला सदहा दिवैन पुराम इन जनता सहभागीनवा सद नैवासिक पहासुका आयतने तीयनवा इक्वरकट हेट दिन सदहा नैवासिक पहासुका आयतने तीयनवा नैवासिकागार एकक पीठवलातिबेनवा मे सदहा सीयलु पहासुकम सहित तम मे नैवासिकागार अलुतेन्म इदिकरकु नैवासिकागार एकक तीयन्ने मे सदहा गोवि महतेकु विधियट इदिरिपत्वेनवना गोवि महते किलाबतुमा निर्देशयक् लबागनेन्नोन पलाते इन्न कृषिकर्म उपदेशकतुमान्गेन सह नियोज्य अध्यक्षकतुमान्गेन ए निर्देशे सहित वेनवना ओबतुमाट नैवासिक पासुकम पमनक् नेमे आहारत् मे पाठमालाव अवसान वेन ताक्म नोमिले लबा देनवा रजे विसिन किन मेकट काटारे संबंध वेनवना मुनोगे सुसुकंद मे आयतने समग संबंध तीनोने आयतने पाठमाला सामान्य पाठमाला सदा सहभागी वयसावृदु दासय इक्मवागी केनेक्वेन्नोन रोद हत्रे ट्रैक्टरे संबंधें पुहुनु पाठमाला सहभागी पुहुनु करु पुहुनु अयदुम करुवेकु अवृदु दहाट इक्मवाति बियतु मीट अमतरव मना शरीर सौख्यक्तिनोन मेक कृषि यंत्रोपकरण वेडकरण पाठमालावाक्सा मे आयतने प्रधान कांड तुनाटते पुहनु पाठमाला पवात्वगने अनवा एक सरलम कोटस तमाय सियलूम कृषि यंत्रोपकरण संबंधे क्रियाकारित्व सह नडत्तु संबंध पुहनु पाठमाला सामान्य अलुते यंत्रोपकरण मिलदी गंड यानकुट हेमत नेता दनट यंत्र क्रियाकुक वसे वेडकरण पूज्य लेकुट मे पाठमाला वेदगत्नवा ये अटतेदी अभी दनट भावितावेन रोदहत्र ट्रैक्टर संबंधे रोद देखे ट्रैक्टर हेमत नेता कंबाइन हार्वेस्टर जलपोंपय स्प्रे यंत्र मे सीयल यंत्र संबंधे क्रियाकारित्व सह नडत्तु संबंध पुहुनु पाठमाला पवत्तेनवा मे वगे काल सीमाव सलकलगत्तो इल्लुम करुगे अवश्यतावय अनुव मेक वेनस करगन्न पुलुवा नमुत् सामान्यं अपि मे वगे वेडसटहनक् दिन देखक हो तुनक काल सीमावक् यटते अवसन् किरीमट तमै बलापोरोत्तु वेन्ने एतोट गेदर तमंगे यंत्रय कृषि यंत्रोपकरणे सुलु अलुत् वेडियावा सिद्ध करगन्न केनेकुट ओनेना ඒ සඳහා ගොවිපල් යාන්ත්‍රික අභ්‍යාස මධ්‍යස්ථානයේ පාඨමාලා පවත්වනවා තවත් එහාට ගියොත්
සුද්ධ ජල සම්පාදනයේ සම්බන්ධයෙන් පුහුණු පාඨමාලා මේ ආයතනයේ පැවැත්වෙනවා සවි කරලා තියෙනවා පද්ධතිය මේකෙන් කොහොමද අපි වැඩ කටයුතු එදිනදා කරගෙන යන්නේ සහ නඩත්තු කටයුතු අපි තෝරගත්ත භූමි ප්‍රදේශයකට සුදුසු සුද්ධ ජල සම්පාදන වර්ගයේ කුමක්ද සහ ඒකට වඩාත්ම සුදුසු ගැළපෙන පොම්පය තෝරා ගැනීම දක්වා සියලුම පිරිවිතරයන් කතා කරන පාඨමාලා මේ ආයතනයේ පවත්වගෙන යනවා මේ තමයි ප්‍රධාන පාඨමාලා විදියට පවත්වගෙන යන්නේ ඕනෑම පුජ්‍යලයකට මේ සඳහා අවශ්‍යතාවයක් තියෙනවා නම් අපේ ආයතනයට සම්බන්ධ වෙන්න පුළුවන් සම්බන්ධ වෙලා පුහුණු පාඨමාලාව හදාරන්න පුළුවන් ආයතනය සම්බන්ධ ලොකු තොරතුරු ප්‍රමාණයක් දැනගන්න ලැබුණා ඔබතුමාට බොහොම ස්තුතියි මේ බිම්සක සීමේ සිට අස්වනුනලීම දක්වා කාලය තුල භාවිත කරනු ලබන සියලුම කෘෂි යන්ත්‍ර උපකරණ නඩත්තුව හා ක්‍රියාකාරීත්ව පිළිබඳව පුහුණුව ලබා දීම සිදු වෙනවා විදේශ රැකියා සඳහාද මෙම ආයතනය මගින් ලබා දෙන සහතිකය ඉහළ පිළිගැනීමකට ලක් වෙනවා සමහර රැකියා සඳහා එය ලබා ගැනීම බෙහෙවින් ප්‍රයෝජනවත් විශේෂයෙන් ගොවිපල් ආශ්‍රිත රැකියා සඳහා යන අපේ ශ්‍රමිකයින්ට මෙය හොඳ පණිවුඩයක් තබේ තියෙන්නේ සෙන්ටර් මාකට් සෙන්ටර් මාකට් අපි මේ පැලසිරීම ද කරන්න පිළිවිටවන්න මේ දින ප්ලාන්ටික් ටච් එක ඔන් කරාම ඔව් මේ ආයතනේ මොකද වෙන්නේ දැන් මේ කණ්ඩායමක් තිබුණා ඔව් මේ අපි කරන්නේ අපේ කර්මෙන්ච විද්‍යාලෙන් ආපු කෘෂිකර්ම විද්‍යාල සිසුන් සඳහා ට්‍රාන්ස්ප්ලාන්ට් එක නැත්නම් බලවේග ගොයම් පැලසිරීම යන්ත්‍රය සම්බන්ධයෙන් අපි පුරු පාඩවල කරනවා ඔව් මේ කොච්චර කාලයක් මේ දවස් ටිකේ සිද්ධ වෙනවද දැන් මේක දිගටම දවස් 3ක් වුණා දැන් සිද්ධ වෙනවා කියන්නේ මං කියන්නේ ලොකු සම්පතක් මෙතන ඔව් මේක සම්පතක් කියන්නේ මේකෙන් අපිට වෙන අලුත් දේ අපි දැන් ප්‍රධාන ආරමුණ තමයි යාන්ත්‍රීකරණය කිරීම යාන්ත්‍රීකරණය කරන්න අලුතෙන් හඳුන්වා දෙන යන්ත්‍ර සම්බන්ධයෙන් දැනුමක් තියෙනවා එතකොට අපි FMRC මගින් අපි යන්ත්‍ර ලබා දෙනවා ඊට සම්බන්ධ කරන ප්‍රධාන පුහුණුවේ කරන්නේ මේ අතරමෙන් කරා මල්ලි මොකක්ද අද්දකින් කොහොමද විස්තරය කියන්නේ අතන අපි ආවේ කර්මජ කෘෂිකර්ම විද්‍යාලයෙන් NQ 6 ඩිප්ලෝමා යටතේ එතකොට මම හිතන්නේ මේක තමයි ලංකාවේ එකම ආයතනය මේ වගේ නිවැරදිව යන්ත්‍රය පුහුණු කරන්න අපිට අවස්ථාව ලැබෙන ඒ වගේම අද අපි මෙතනට ඇවිල්ලා මේ විනාඩි 10ක 15ක කෙටි කාලයක් තුලදී තමයි මේ ට්‍රාන්ස්ප්ලාන්ට් වෙන් මේ වගේ ප්‍රායෝගික කාර්යයක් සිදු කරන ආකාරය ඉගෙන ගත්තේ ඇත්තටම හොඳ පුහුණුවක් ලබා දුන්නා මේ උපකරණය ගැන ඒ වගේම තමයි මේ අපි වගේ ඉදිරියට කෘෂිකර්ම ශාස්ත්‍රයට ඇතුළු වෙන්න මේක ලොකු පිටුවහලක් වුණා මම හිතන්නේ දැන් තව තියෙනවා අපිට ට්‍රැක්ටර් පුහුණු තියෙනවා අපි ඒවටත් පොඩ්ඩක් ගිහින් බලමු මෝටර් මැකැනික් ඒවා ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා අපි ඊතැන් වලටත් ගිහින් බලමු මේ වගේම කණ්ඩායමක් ගොවි මහතුරුන්ට එහෙම නැත්නම් තාක්ෂණයේ දැනුම තියෙන උගන්වපු කණ්ඩායමකට විශ්වවිද්‍යාල සිසුන්ට කොහොමද මේ දැනුම ලබා දෙන්න තියෙන මේ කොටස් ගැන පොඩ්ඩක් හොයලා බලමු අපි අනිත් තැන් වලටත් ගිහින් මෙහි ප්‍රායෝගික පුහුණුව ලබා දීමට අවශ්‍ය පරිදි උපකරණවල සිරස් පැතිකඩ නිර්මාණය කර තිබෙන ආකාරය නම් ඉතාම වටිනවා. ඒ වගේම හොඳින් තේරුම් ගැනීමට පහසු වෙන ලෙස තමයි මේවා නිර්මාණය කර තිබෙන්නේ. සපත්මත් දැන් මෙතන මොකද්ද වෙන්නේ? ඇත්තටම මේක තමයි ගොවිපල යාන්ත්‍රික අභ්‍යාස මධ්‍යස්ථානයේ තියෙන ආකෘති කාමරේ නැත්තම් මොඩල් රූම් එකක් විදිහට අපි පාවිච්චි කරන්නේ. එතකොට ගොවිපල යාන්ත්‍රික අභ්‍යාස මධ්‍යස්ථානයේ තියෙන පුහුණු ලාභියෙක් විශේෂම මෙහාට එන්නේ මේ ගොවිපල යාන්ත්‍රීකරණයේ තියෙන මේ ට්‍රැක්ටර සම්බන්ධව අධ්‍යාපනය ලබන්නේ. ඒ අහම මේ ට්‍රැක්ටර එකක තියෙන එන්ජින් එක සම්බන්ධ නැත්තම් ට්‍රැක්ටර එකක තියෙන පද්ධති වලින් ගත්තොත් මේ එන්ජින් එක වැඩගත් පද්ධතියක් මේ එන්ජින් එකක් සම්බන්ධව සහ ට්‍රැක්ටරේ තියෙන විවිධ විශේෂ පද්ධති වල ආකෘති මෙතන බලා ගන්න පුළුවන්. ඔය දෙක මෙතන තියෙන්නේ සුපහරෙන්ජිමක් නේද? ඔව් සුපහරෙන්ජිමක් මෙතන තියෙන්නේ. ඒතකොට සාමාන්‍යයෙන් මේක දැක්කට පස්සේ කොමුගාබේකට තේරුම් ගන්න පුළුවන් රෝද 4 ට්‍රැක්ටරයක් ගත්තොත් රෝද 4 ට්‍රැක්ටරයක කොහොමද මේ සිව්පහර එන්ජිම සිව්පහර චක්‍රය ක්‍රියාත්මක වෙන්නේ කියන එක ඊට අමතරව දැන් ඇත්තටම බාහිරින් බලුවාට මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එක කැරගෙනවා කියනවා පේන්නේ නැහැ නේද ඔබ මේකෙන් ඇත්තටම බලා ගන්න පුළුවන් ෆ්ලයි වීල් එක වැඩ කරන විදිහ
විදිය මේ කියන්නේ අපි ඇදලා ගන්න පුළුවන් ටික ට්‍රම්පස් කරලා ලොකු කතාවක් ඒක ඒත් එක්ක මේක මේ ඉංජිම වැඩ කරන විදිය වෙන අවබෝධයක් ලබා ගන්න පුළුවන් ඉතින් කියන්නේ අපි සාමාන්‍ය ගොවිපලකදී තියෙන උපකරණ ටික මෙතනට આવත් ඒක සාමාන්‍ය අධ්‍යක්ෂකෙකුත් අරගෙන ඉගෙනගෙන ඒක නඩත්තු කඩේ පිළිබඳව ගන්න පුළුවන් තමයි විශේෂම දේ තමයි ගොවිපල යාන්ත්‍රික අභ්‍යාස මධ්‍යස්ථානයේ කරන මේ ට්‍රැක්ටර් නඩත්තුව සම්බන්ධ පුහුණු පාඨමාලා ට්‍රැක්ටරයක් නඩත්තු කරන අවස්ථාවකදී මේ නඩත්තු කරන්න ඕනේ කොයි තැනද කියන එක අපි බාහිරින් කියන්නේ. ඔව්. ට්‍රැක්ටරේ එන්ජින් ඔයිල් දාන්න ඕනේ කියලා අපි කියනවා. හැබැයි එන්ජින් ඔයිල් දැම්මට පස්සේ ඒක ඇතුලේ ඒක වෙන්නේ කොහොමද කියන එක අපිට මෙකින් බලා ගන්න පුළුවන්. එන්ජින් ඔයිල් හරියට මාරු කරේ නැත්නම් මොකද වෙන්නේ කියන එක ආ මේ කොටසට නේද හානි වෙන්නේ කියන එක බලා ගන්න පුළුවන් අපිට. ඒ වගේම තමයි ට්‍රැක්ටරේක එන්ජිමක් ගැන ඉගෙන ගත්තොත් ට්‍රැක්ටරයක් ගැන ඉගෙන ගත්තොත් මේකේ තියෙන පද්ධතිය ඇත්තටම වැඩ කරන විදිහට මේ තියෙන අනිකුත් රෝග සටහන මේ ආශ්‍රිතත් එක බලා ගන්න පුළුවන්. මේ ඒ වගේ විශේෂ වැඩක් මෙතන සිද්ධ කරන්න පුළුවන් අපිට. බලමු පොඩ්ඩක් නේ. බලමු. මෙතන තියෙන්නේ ගොවිපලයකට සරලව භාවිත කරන උපකරණ තියෙන්නේ. මිස් මොනවද මේක කියුවේ? ගැන පොඩ්ඩක් කියන්න. ඔව් ඇත්තෙන්ම මේ කාමරේ තියෙන්නේ කෘෂිකාර්මික සරල අත් උපකරණ. මෙම උපකරණ ගෙවතු වගාවේදී, උද්‍යාන පාලනයේදී, ගොඩබෝ වගාවේදී අපි කරන කාර්යයන් බොහොම සරලව කාර්යක්ෂම කරගන්න තමයි පාවිච්චි කරන්නේ. ඒතර මෙහිදී විවිධ උපකරණ වර්ග තියෙනවා. අතුරියත් ගන්නවා. ඒතකොට මේ අස්වැම් මිලන්න ගන්නත් උපකරණ තියෙනවා. බීජ වපුරන්න, බීජ සිටවන්න, सार्थक ඔවුන්ට මේ ආයතනයට ආවොත් මේ කොහොමද මේ උපකරණ ක්‍රියා කරවන්නේ ඒ වලින් කාර්යක්ෂම අපේ ගෙවත්ත නඩත්තු කරගන්නේ කියන එක දැන් අපිට ලබා දෙන්න පුළුවන්. වීවකාව සඳහා ජල සම්පාදනයේදී ලියද්දී සෑම ස්ථානයක්ම එකම මට්ටමක පවත්වා ගැනීම වැදගත්. මේ සඳහා ලේසර් ලෙවලය භාවිතා කරනවා. අංගලක වෙනසක් පවතින ලෙස ක්ෂේත්‍රය ලෙවල් කිරීම කළ හැකි අතර මේ පිළිබඳ විශේෂ පුහුණුවක් පවතිනවා. ගොවි ශ්‍රේෂ්ඨවල දින ලොකුම ප්‍රශ්නය තමයි අපේ ගොවි ශ්‍රේෂ්ඨ සම්මතල නැතිකම. ඒකට ගොවිපල් යාන්ත්‍රික අභ්‍යාස මධ්‍යස්ථානයේ අපි පාවිච්චි කරනවා මේ අලුත්ම තාක්ෂණය විදිහට ලේසර් ලෙවල් තාක්ෂණය මේ වගේ සමතල නැති භූමියක් සමතල කරගන්න. ගොවිපල් යාන්ත්‍රික අභ්‍යාස මධ්‍යස්ථානයට ආවොත් මේ ලේසර් ලෙවලේ භාවිතාව සහ ඒකේ නඩත්තු කටයුතු සහ භාවිතාව පිළිබඳ පුහුණු කටයුතු සිද්ධ කරනවා. ඒකට දැන් ඔයාලා දැනුම් තියෙනවා ෆැක්ටරි පිළිබඳ සියලුම නඩත්තු කටයුතු ගැන දැනුමක් තියෙනවා. ඒ නිසා දැන් ඔයාලා දැනගන්න ඕන කොහොමද මේ ෆැක්ටරි ක්‍රියා කරන්නේ කියලා. එනිසා ක්‍රියා කිරීමේදී සා ට්‍රැක්ටර නැගීමේදී ට්‍රැක්ටර ගියර් මාරු කිරීමේදී කළ යුතු දේවල් පැහැදිලි දැනුමක් ලබා දෙනවා ඔපරේටර් මහත්තයා විසින් ක්‍රියා කරන විසින්. එනිසා මේ මහතා කියන විදිහට ඕම් මේ අභ්‍යාස කටයුතු දින දුර කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. දැන් සියලු දෙනාටම සුභපතනවා. දැනුම හුරුව සමගින් සමෘද්ධිමත් කෘෂිකාර්මික පරපුරක් බිහි කිරීම සඳහා මෙම ආයතනය රටේ කෘෂි කර්මාන්තයට සම්බන්ධ ඉහළම නිලධාරියාගේ සිට ගොවි මහතා දක්වා දැනුම පුරවහා ආකල්පය සංවර්ධනය කිරීමේ කාර්යය දිනෙන් දින දිනේවායි අපි සුභාශින්සනය ගෙනෙන්නේ. මේ පිළිබඳව ඔබට වැඩිදුර විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරයේ දිස්වන ලිපිණයට ලියන්න නැතහොත් දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඉතින් තවත් හරියටම දින 7කින් මේ වෙලාවට ඔබ හමු වීමේ බලාපොරොත්තුෙන් ඔබෙන් සමුගෙන යනවා.
වෙනවා.